ගාථාවක් ඉදිරිපත් කිරීමටයි. යෝච පුබ්බේ පමජ්ජිත්වා පච්චාසෝ නප්පමච්ඡති සෝ ඉමං ලෝකං පභාසේති අබ්බාමුත්තෝ ච චන්දිමා. එහි තේරුම නම් යමෙක් පළමුව ප්‍රමාදීව කටයුතු කරයිද පසුව අප්‍රමාදීව කටයුතු කරයි නම් ඔහු වලා ගැබෙන් බිඳුණු පුන්සඳක් මෙන් මුළු ලෝකෙම ආලෝකවත් කරයි. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධානුශාසනං. එහි තේරුම නම් සියලු අකුසල වලින් දුරු වීම, නිතර කුසලයේ යෙදීම, නිතර කුසල දහම් රැස් කිරීම මේ සියලු බුදුවරයන්ගේ.